ආයිබෝන්. ඔයා මේක තුල ඉන්නේ 2022 අපේ පළවෙනි ස්මාර්ට්ෆෝන් රිවිව් වීඩියෝ එකත් එක්ක. ඉතින් 2022 පළවෙනි ස්මාර්ට්ෆෝන්ස් රිවිව් වීඩියෝ එක විදිහට මම තෝරගත්ත 5G ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් එන්නේ ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේක ආසන්න වශයෙන් රුපියල් 75000ක වගේ මුදලක් වෙනවා. ඉතින් ඒ කියන්නේ upper mid range ගණනට අයත් වෙන මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට Microtec ආයතනෙ මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන නම්බර්ස් වලට කෝල් එකක් දාලා මේක ගණන් මේ වගේම මේක මිලදී ගන්න කොහොමද වගේ විස්තරයක් දැනගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව බලමු මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එකේ මේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ සහ මගේ first impression එක මොන වගේද කියලා. මුලින් මේක බොක්ස් එක ගැන කතා කරොත් මේනකොට හැම Samsung mid range ස්මාර්ට්ෆෝන් එකම වගේ සුදු පාට බොක්ස් එකක් ඒ වගේම ඩිවයිස් එකේ පික්චර් එකක් වගේම මේකේ මොඩල් නම්බර් එක වෙනම සඳහන් කරලා තියෙනවා ඒ වගේම ඉටි කවරේ අයින් කළා මෙන්න මේ බොක්ස් එක ඕපන් කරගත්තු ගාම මුලින් බලා ගන්න පුළුවන් වෙනවා එක්ස්ට්‍රා බොක්ස් එකක්. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ පේපර් වර්ක්ස් ටික විතරයි. ඒ වගේම ඩිවයිස් එක බලා ගන්න පුළුවන් ඒත් එක්කම USB type C කේබල් එකක් එක්ක 15 watt fast charging adapter එකක් මේ බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන්. ඒ වගේම අඩියම SIM ejecting tool එක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මේ බොක්ස් එකේ බලා ගන්න හම්බ වෙනවා. ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් මේක බොක්ස් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ බෑක් කවර් එකක් ඒ වගේම හෙඩ්සෙට් එකක් මේ බොක්ස් එක ඇතුලේ හම්බ වෙන්නේ නැහැ. අපිට වෙනම බෑක් කවර් එකක් ඒ වගේම හෙඩ්සෙට් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක මිලදී ගන්න සිද්ධ වෙනවා. අපි දැන් එන කතා කරමු මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එකේ මේ ලස්සන ඩිසයින් එක මොන වගේද කියලා. හොඳයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මගේ ළඟ තියෙන්නේ මේකේ blue version එක. ඉතින් මේක blue version එක ඇත්තටම මාරම ලස්සන බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ බෑක් එකේ සම්පූර්ණ පුංචි ඉරි කිහිපයක් හරහට ගිහිල්ලා තිනවා. ඒ වගේම Samsung ලට යුනික් වෙච්ච කැමරා ඩිසයින් එකක් තමයි මෙන්න මේකේ නැත්නම් ට්‍රිපල් කැමරා ඩිසයින් එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි Samsung ලට තමයි මේක යුනික්. මොකද මේ ඩිසයින් එක අපිට ලංකාවේ කලින් රිලීස් වෙච්ච Mi11 Lite ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මේ බෑක් එකේ සම්පූර්ණ මැට් ෆිනිෂ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකේ ඩස්ට් එක ඒ වගේම ෆින්ගර්ප්‍රින්ට් එහෙම ලේසියෙන් නම් හිටින්නේ නැහැ. ඒ වගේම මේකේ බෑක් එක පොඩ්ඩක්වත් කර්ව් කරලා නැහැ. සම්පූර්ණ ෆ්ලැට් ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. නමුත් මේකේ එජ් එක නම් කර්ව් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මේක ෆ්ලැට් සර්ෆේස් එකක් නෙවෙයි සම්පූර්ණ එජ් එක කර්ව් කරපු ඩිසයින් එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ. කොහොමද ගොඩක්ම ලස්සන ඩිසයින් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මට බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම මේකේ බටන් ඇන්ඩ් පෝට්ස් ගැන කතා කරොත් දකුණු අත පැත්තේ වොලියුම් රොකර් එක පවර් කී එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ පවර් බටන් එකෙන් තමයි මේකේ සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් ඇවරේජ් මට්ටමේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මීටත් වඩා ගොඩක් ෆාස්ට් වැඩ කරන්න පුළුවන් ෆින්ගර්ප්‍රින්ට් මේගොල්ලෝ බලා ගන්න පුළුවන් වුණා. නමුත් මේකේ මට බලා ගන්න පුළුවන් උනේ ඇවරේජ් ස්පීඩ් එකක් විතරයි. ඒ වගේම පහළින් 3.5mm ඔඩියෝ පෝට් එක, මේන් මයික්‍රොෆෝන් එක, USB type C පෝට් එක සහ මේන් ස්පීකර් එක බලා ගන්න පුළුවන් වෙනවා. මේක මොනෝ ස්පීකර් එකක්. ඒ වගේ වම් අත පැත්තේ ඩෙඩිකේටඩ් ස්ලොට් එකකින් නැත්තම් මේකට Nano-SIM දෙකක් ඒ වගේ microSD කාඩ් එකක් දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම noise cancellation microphone එක මේක උඩ පැත්තෙන් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් වටේ තියෙන දේවල් ගැන කතා කරත් අපිට මෙන්න මේ ටික විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොමවත් මේක රුපියල් 75000ක ඩිවයිස් එකක් නිසා අඩුම තරම මෙයාලා තිබ්බා dual stereo sound setup එකක් වෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දෙන්න. මොකද මෙයාලගේ A52 එකේ මෙන්න මේ price එකටම dual stereo sound setup එකක් ඒ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වුණා. නමුත් මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මොනෝ ස්පීකර් එකක් විතරයි. කොහොමද මේකේ ඩිසයින් එක නම් ඇත්තටම මම මාරම කැමතියි. මොකද Samsung ලට යුනික් වෙච්ච ඩිසයින් එකක් ඒ වගේම ගොඩක් ලස්සන ඩිසයින් එකක් තමයි මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම මේකේ බෑක් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් එහෙම නැත්නම් පොලිකාබනේට් වලින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. නමුත් මේකේ ඩිස්ප්ලේ එක අතර අපිට ග්ලාස් තිබ්බට මේක Corning Gorilla Glass ද කියලා සඳහන් කිරීමක් නැහැ. සාමාන්‍ය normal glass protection එකක් තියෙනවා කියලා අපිට පොඩි idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේකේ ඩිස්ප්ලේ ගැන කතා කරනකොට මේකේ ඩිස්ප්ලේ එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.6ක Full HD+ 90Hz refresh rate එකක් තියෙන TFT Infinity V design එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. ඉතින් රුපියල් 75000ක ඩිවයිස් එකකට TFT පැනල් එකක් තියෙන ගැන ඇත්තටම මම අනුමත කරන්නේ. මොකද Samsung සමාගම කියන්නේ යාළගේ Super AMOLED තාක්ෂණයේ තියෙන ගොඩක් හොඳ මට්ටමේ ස්මාර්ට්ෆෝන්ස් රිලීස් කරා මීට අවුරුදු කීපයකට කලින් රුපියල් 40000ට. ඉතින් එහෙම බලුවම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට TFT පැනල් එකක් දාපු එක ඇත්තටම බොරු වැඩක්. මොකද මම අර කලින් කිව්වා වගේ A52 එකේ 90Hz refresh rate එකක් තියෙන Super AMOLED පැනල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මීට වඩා රුපියල් 10000ක් විතර අඩුවෙන් A32 එකෙත් Super AMOLED පැනල් එකක් බලා ගන්න පුළුවන් වෙනවා 90Hz refresh rate එකක් තියෙනවා. ඉතින් ඒ නිසා ඇත්තටම ඩිස්ප්ලේ එක ටාගට් කරලා ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා. Samsung ලා රුපියල් 75000ක ප්‍රයිස් රේන්ජ් එකට මේක ඩිස්ප්ලේ එක මම කීයටවත් අනුමත කරන්නේ නැහැ. මොකද මීට වඩා ගොඩක්
හොඳ මට්ටමේ ඩිස්ප්ලේස් ඕන තරම් මාකට් එකේ මේ ප්‍රයිස් රේන්ජ් එකේ බලා ගන්න පුළුවන්. කොහොමද මේක TFT පැනල් එකක් වුණාට මේක full HD තියෙන නිසා ගොඩක් හොඳ මට්ටමේ ඩීටේල් එකක් තියෙනවා. ඒ වගේම 400ක PPI pixel density එකක් තියෙනවා. ඒ වගේම TFT පැනල් එකක් නිසා viewing angles නම් මට ඇත්තටම ගොඩාක් ලොකුවට බලා ගන්න හම්බුනේ නැහැ. ඒ වගේම කලර්ස් එහෙමත් average මට්ටමේ තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම brightness level එකත් average මට්ටමේ තමයි තිබ්බේ. කොහොම වුණත් මෙන්න මේ ප්‍රයිස් එකකට වටින්නේ නැති ඩිස්ප්ලේ එකක් තමයි මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එක පොඩ්ඩක් බරයි. මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා ග්‍රෑම් 203ක වගේ බරක්. ඉතින් ඒ නිසා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට 5000 mAh බැටරි එකක් දාලා තිනවා. ඉතින් ඒක ඇත්තටම මෙන්න මේ ප්‍රයිස් එක ගොඩක් හොඳයි. ඒ වගේම 15V fast charging system මේකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ රන් වෙනවා. ඉතින් මට නම් හිතෙන්නේ ඇත්තටම Samsung ලා තාමත් fast charging තරඟකාරීත්වය ගැන නම් ලොකු තැකීමක් දක්වන්නේ නැහැ. මොකද මේ වෙනකොට ස්මාර්ට්ෆෝන්ස් කම්පැනිස් ලොකු fast charging system තියෙන ස්මාර්ට්ෆෝන්ස් රිලීස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙයාලා නම් මට හිතෙන්නේ ඒ ට්‍රැක් එකට වැටිලා කියලා. කොහොම නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ TFT පැනල් එකක් තියෙන නිසා පැය 5ක පැය 6ක වගේ screen time එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ තියාගන්න පුළුවන් වේවි. ඒ වගේම මේ ෆෝන් එක වට 15V fast charger පාවිච්චි කරලා පැය දෙකමාරකට ආසන්න කාලයක් ඇතුළත මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක full charge කරගන්න පුළුවන් වේවි. කොහොම නමුත් battery life එක ගැන කතා කරද්දී නම් මට කිසිම ප්‍රශ්නයක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බ වුණේ නැහැ. කොහොම නමුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ UI ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Android 11 version එක. ඒ වගේම One UI 3.1 version එකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන්. කොහොම නමුත් Samsung Galaxy S22 Ultra ස්මාර්ට්ෆෝන් එක පස්සේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට Android 12 version එක, ඒ වගේම One UI Force version එකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වේවි. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක 8GB RAM එකක් තියෙනවා. ඒ වගේම 128GB internet storage එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට මේකේ storage එක මදි නම් තවත් microSD card එකක් දාලා ඔයාලට storage එක extend කරගන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ මෙයාලගේ main selling point එකක් තමයි මේකේ තියෙන chipset එක. මොකද මෙන්න මේ chipset එක 5G chipset එක. ඉතින් මෙන්න මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ MediaTek Dimensity 700 5G 7nm chipset එක. ඉතින් මෙන්න මේ 7nm 5G chipset එක මෙන්න මේ price එකකට ගොඩක් හොඳ මට්ටමකට optimize කරලා තියෙනවා. හැබැයි මේ ස්මාර්ට්ෆෝන් එකටත් වඩා ගොඩක් හොඳ මට්ටමේ perform කරන. එහෙම නැත්නම් මේ price එකට 5G chipset ඕන තරම් මේ වෙනකොට market එක බලා ගන්න පුළුවන් වෙනවා. නමුත් මම හිතනවා මේ වෙනකොට තියෙන 4G නැත්නම් මේ price එකේ තියෙන 4G ස්මාර්ට්ෆෝන් එක බැලුවම මේ SoC එක ගොඩක් හොඳ මට්ටමකට perform කරනවා. මොකද මේකේ Mali G57 කියන GP එකක් තියෙන නිසා මේ වෙනකොට පාවිච්චි කරන්න පුළුවන් හොඳම games කිසිම ප්‍රශ්නයක් නැතුව play කරන්න පුළුවන්. මොකද PUBG game එකකට ඔයාලට මේකේ HD graphic එකේ high frame rate එක එහෙම නැත්නම් smooth එකේ ඒ වගේම balance එකේ ultra frame rate එක උනත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ play කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ වෙනකොට තියෙන හැම app එකක්ම මේ වගේ හැම game එකක්ම කිසිම lag වීමකින් තොරව මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ play කරගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳ අවසානයේ අපි කතා කරමු මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එකේ මේ කැමරා එක මොන වගේද කියලා. ඉතින් කැමරා එක ගොඩක් ලස්සන ඩිසයින් කරලා තිනවා. ඉතින් අපි බලමු කැමරා එකේ ස්පෙක්ස් ඒ වගේම කැමරා එකේ ක්වොලිටි එක මොන වගේද කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ට්‍රිපල් කැමරා සෙටප් එකක්. ඉතින් මෙන්න මේ ට්‍රිපල් කැමරා සෙටප් එකේ 64 මෙගාපික්සල් f1.8 අපේජ් එකක් තියෙන වයිඩ් ලෙන්ස් එකක්, ඒ වගේම 5 මෙගාපික්සල් f2.2 අපේජ් එකක් තියෙන අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් සහ 2 මෙගාපික්සල් ඩෙප්ත් සෙන්සර් එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 මෙගාපික්සල් selfie කැමරාවකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 75000කට අපි ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න ඇත්තටම ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් බලාපොරොත්තු වෙන්නේ. නමුත් මට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද මේකේ මේන් කැමරා එකෙත් ඇත්තටම මට ගොඩක් හොඳ ක්වොලිටි එකක් නැත්නම් ගොඩක් හොඳ මට්ටමේ ඩයිනමික් රේන්ජ් එකක් බලා ගන්න හම්බුනේ නැහැ. ඒ වගේම අල්ට්‍රා වයිඩ් කැමරා එකේ ගොඩක් හොඳ මට්ටමේ ඩයිනමික් රේන්ජ් එකක් තිබ්බට ඒකේ ඩීටේල් නම් ඇත්තටම කියන්න සතුටක් නැහැ. මොකද ඒ තරම ඩීටේල් ලොස් වෙලා තිනවා. ඒ වගේම සෙල්ෆි කැමරාවෙත් ඩයිනමික් රේන්ජ් එකක් හොඳ වුණාට ඇත්තටම වැඩක් නැහැ. ඩීටේල් ලොස් වෙච්ච සෙල්ෆි ෆොටෝ එකක් තමයි මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 4K වීඩියෝ රෙකෝඩ් කරගැනීමේ හැකියාවකුත් අපිට නැහැ. මේක අපිට මැක්සිමම් යන්න පුළුවන් වෙන්නේ 2K වීඩියෝ රෙකෝඩ් කරගැනීම විතරයි. ඉතින් ඔයා ඇත්තටම රුපියල් 75000කට කැමරාව ටාගට් කරලා ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්නවා නම් ඉතින් ඔයාලට පොඩ්ඩක් හිතන්න වෙනවා. මොකද මෙයාලගෙම මේ A52 එකේ තියෙනවා මීටත් වඩා ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් වුණා. මොකද ඒ ෆෝන් එක මම හිතන විදිහට මිඩ් රේන්ජ් එකේ ගෙවන මුදලට ගොඩක් හොඳ මට්ටමේ කැමරා එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විතර හම්බ වෙන්න පුළුවන්. නමුත් මේකේ මේ ප්‍රයිස් එකට ඇත්තටම වැඩක් නැති කැමරාවක් තමයි මට බලා ගන්න පුළුවන් වුණේ. කොහොමද මේ කැමරා සැම්පල්ස් කීපයක් බලන්නේ ඒකට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන් මේකේ කැමරා එක මොන වගේද කියලා.
හොඳ ඔන්න ඔය ටික තමයි මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එක අපිට ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන දේවල් ටික. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට 5G ෆෝකස් කරලා තියෙනවා. මොකද මම කලින් වීඩියෝ එක සඳහන් කරා. සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එක නැත්නම් 5G ස්මාර්ට්ෆෝන් එක රිලීස් කරනකොට ඒකේ යම් කිසි දේවල් කට් කරනවා ඒකට 5G දෙන්න ඕනේ. ඉතින් ඒකට ටාගට් කරපු ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy F42 5G ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. මොකද රුපියල් 75000කට. ගොඩක් හොඳ මට්ටමේ ඩිසයින් එකක් තියෙන. ඒ වගේම ටිකක් වැඩක් නැති TFT පැනල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ටිකක් වැඩක් නැති කැමරා සෙටප් එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න හම්බ වෙනවා. ඉතින් තීරණය ඇත්තම වාගේ සතේ මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් රුපියල් 75000ට ඔයා මිලදී ගන්නව නැද්ද කියනක අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා තමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් ඔය පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙතින් තියෙන bell icon එක click කරන්න. ඒ වගේම follow කරන්න මාව Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ එක බලුවට වඩා ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.